ඔයාටත් පාඩම් කරන්න දේවල් ගොඩ ගැහිලා තියෙද්දි කොහොමද මේක කරන්න කියලා හිතාගන්න බැරිද? පාඩම් කරන්න ඉඳගත්තත් ටිකක් වෙලා යද්දි ඒ වැඩේ කරන එක එපා වෙනවද? ඉතින් ඔයා මෙන්න මේ ප්‍රශ්න තුනෙන් එකක් හරි තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. මේ හැමෝටම හරියන විදිහේ කවුරුත් ඔයාට කියලා නොදෙන සුපිරි ස්ටඩි ටෙක්නික් 5ක් කතා කරන්නයි අද අපි සූදානම් වෙන්නේ. අද මේ දැනගන්න යන එක ක්‍රමයකින් හරි ඔයා වැඩක් ගන්නව නම් ඔයාගේ ජීවිතේ වෙනස්ම පැත්තකට හරව ගන්න ඔයාට පුළුවන් වෙයි. වීඩියෝ එක අන්තිම වෙනකල් අවබෝධයෙන් අහන් ඉන්න. එහෙනම් අපි වැඩේ පටන් ගමු. ආයි බෝවන් කියල පිළිගන්න අදත් බයෝ අපි YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව. ඉතින් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. අලුත් කෙනෙක් නම් ඒවත් බලන්න සහ අනිවාර්යයෙන්ම subscribe කරලා අපි මේ යන ගමනට අපෙත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන් අපි කතා බහ මේ විදිහට පටන් ගමු. අපි අද ප්‍රධානම දේවල් 5ක් ගැන කතා කරනවා. ඔයාලගේ පාඩම් කරන වැඩ උඩු යටිකුරු කරගෙන සාර්ථකත්වයට යන්න මේ දේවල් අනිවාර්යයෙන්ම උදව් වේවි. හරි අපි යමු පළවෙනි එකට. ඉන්ටර්පෝස් මේක අතිශය සාර්ථක ක්‍රමයක්. පියවරෙන් පියවර කරන්නේ කොහොමද කියලා මං හැමෝටම තේරෙන විදිහට සරලව විස්තර කරන්නම්. මේකට පාදක වෙන්නේ The Habit Loop කියන ක්‍රමවේදය. චාල්ස් ඩුහිග්ගේ Power of Habit කියන පොතේ මේ ගැන කරුණු අන්තර්ගත වෙනවා. හරි මේ ක්‍රමයෙන් වැඩේ වෙන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම ඔයාගේ එදිනෙදා දවසේ පුරුද්දක් තෝරගන්න. උදේට අවදි වෙන එක, හවස ආගමික වතාවත් කරනවා නම් ඒක, රෑ කෑම ගන්න එක, රෑට වැඩ ඉවර කරලා නිදා ගන්න එක, මේ වගේ ඔයා කැමති එකක් තෝරගන්න. ඒ පුරුද්ද වෙනුවෙන් ඔයාගේ ජීවිතේ වෙලාවක් වෙන් කරලා තියෙනවනේ. ඒ දේ ඉවර වෙද්දි හරි ටිකක් කලින් ඉවර කරලා හරි ඔයා මේ වැඩේට පැය භාගයක වගේ කාලයක් හොයාගන්න ඕනි. ඔයාගේ දවසේ මේ පැය භාගයේ කොටස් 48ක් තියෙනවනේ. අපි දැන් කරන්න යන්නේ මේ 48න් එක පුංචි කොටසකට පුංචි වෙනස්කමක් කරන එක. ඔයා මෙච්චර කාලයක් පුරුද්දක් විදිහට නොකරපු අධ්‍යාපනික දෙයක් මේ පැය භාගෙදි කරන්න. මං උදාහරණයක් එක්ක ඒක පැහැදිලි කරන්නම් ඔයාට ගැළපෙන විදිහට ඔයා ඒක වෙනස් කරගන්න. මේ ඉන්නේ පියල්. එයා හැමදාම උදේට හැරෙන්නේ 6:30ට. ඊට පොඩ්ඩක්වත් කලින් එයාව කවදාවත් ඇහැරවන්න කාටවත් බෑ. ඉතින් පියල් මේ ටෙක්නික් එක පාවිච්චි කරනවා කියලා හිතාගෙන එදා උදේ 5:55ට හැරුණා. විනාඩි 5කින් පොඩ්ඩක් පියවි 100ට ඇවිත් ලෑස්ති වෙද්දි ඔන්න එයාට තව විනාඩි 30ක් තියෙනවා. එයා කවදාවත් ඉස්කෝලේ යද්දි පන්තියේදී ඉස්සරහා උගන්වන දෙයකට ලෑස්ති වෙලා ගිය කෙනෙක් නෙවෙයි. හැමදාම එදිනෙදා උගන්වන දේ ඉගෙන ගන්න බලාගෙන ගියපු කෙනෙක්. ඉතින් මේ විනාඩි 30දී එයා කරනවා මෙන්න මේ වගේ දෙයක්. තව සතියකින් විතර පන්තියේ උගන්වන්න තියෙන මාතෘකාවක් ගැන එයා self study එකක් කරනවා. පොඩ්ඩක් තනියම නෝට් එකක් හොයාගෙන බලලා මොනවාද මේකේ තියෙන්නේ කියලා බලනවා. YouTube එකේ ඒ ගැන වීඩියෝ දෙක තුනක් බලනවා. ඊට පස්සේ ඔන්න 6:30 වෙනවා. එයා ආපහු එදිනදා කරන වැඩ ටික කරන්න යනවා. අර කරපු ටික නිකන් අමතක කරලා දාලා වගේ ඔළුව හදාගෙන. ඔන්න එයාට කිසි පාඩුවක් වෙන්නේ නැහැ. මොකද එයා වෙනදා හැරුණේ 6:00ට නිසා. හරි කතාව පොඩ්ඩක් පෝස් කරලා අපි මේකේ ටෙක්නිකල් පාර්ට් එක බලලා ආපහු කතාවට එමු. Habit Loop කියලා දෙයක් තියෙනවා. මේකේ ප්‍රධාන කොටස් තුනයි cue, routine and reward. කතාවට අනුව Q කියන්නේ පියල් උදේම හැරුණ එක. රූටීන් කියන්නේ ඔන්න එයා අලුත් දෙයක් ඉගෙන ගන්න එක. ඉතින් මේ ලූප් එක එහෙම නැත්නම් චක්‍රය සම්පූර්ණ වෙන්න නම් තව ඊතල දෙකක් ඕනි ඔයාට පේනවා ඇති. ඉතින් පියල් රෑ හිතනවා අද උදේ කරපු දේ නම් මෙලොරාක් නෑ. හෙට උදේවත් පොඩ්ඩක් සැපට නිදා ගන්න ඕනි කියලා. එයා හැමදාම හිතුවේ එහෙම. නමුත් එයා එදා විතරක් පොඩි වෙනස් දෙයක් හිතුවා. බයෝ අපි වීඩියෝ එකකත් කිව්වනේ මෙහෙම නියම දෙයක් වෙනවා කියලා. ඒ නිසා හෙටත් මේක කරලා බලන්න ඕනි. එහෙම එයා වැඩේ එපා වුණත් ටික දවසක් මේ දේ ගැම්මෙන් කරනවා. ඔන්න ඊට පස්සේ තමයි වැඩේ පත්තු වෙන්නේ. පියල් දවසක් පන්තියට යද්දි බෝඩ් එකේ ලිව්ව මාතෘකාව එයා කලින් පොඩ්ඩක් හොයලා බලපු දෙයක්. ඒ ගැන ප්‍රශ්නයක් අහද්දි කවදාවත් පන්තියේ උත්තර නොදීපු පියල් උත්තරයක් දෙනවා. එයා එතන පොරක් වෙලා එයාට මාර සතුටක් දෙනවා. ඔන්න ඉතින් මේ වෙලාවේ තමයි මේ හැබිට් ලූප් එකේ ඊළඟ ඊතලේ වැදෙන්නේ. මේ රිවර්ඩ් එක තමයි ඔයාට දැනෙන සතුට. මේක කරන ක්‍රමය අනුව විවිධ විදිහට ඔයාට ලැබෙන්න පුළුවන් සහ ඒක මොන වගේ දෙයක්ද කියන දේ ඔයාගේ පෞද්ගලිකත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේකේ තව ඊතලයක් ඉතුරුයිනේ. බය වෙන්න එපා ඔයාගේ මහන්සියට ඒ ඊතලේ නොමිලේම හම්බ වෙනවා. ඒ තමයි ක්‍රේවිං. ඔන්න දැන් චක්‍රය සම්පූර්ණයි. පියල්ගෙත් හැබිට් ලූප් එක සම්පූර්ණ වුණා. එයා එදා රෑ හිතනවා මේක නම් නියමයි මම මේ දේ කන්ටිනියු කරනවා කියලා. ඔන්න එයාගේ මේ වැඩේ ගැන නෙගටිව් අදහස පොසිටිව් වෙනවා. මේ දේ ඇදන් යන්නේ යට තවදුරටත් ආයාසයක් යොදන්න ඕනි වෙන්නේ නැහැ. ඒක එයාගේ පුරුද්දක් බවට පත් වෙනවා. එයාගේ අරමුණු වලටත් එයාට ඉක්මනටම යන්න පුළුවන් වෙනවා. ඉතින් අපි කතා කරන පළවෙනි ක්‍රමවේදයේ ඉන්ටර්පෝස් ක්‍රමයේ හැබිට් ලූප් ක්‍රමවේදය. ඔයාලට හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. ආයෙත් මතක් කරනවා උදේම හැරලා හෙට පාඩම බලාගන්න කියලා නෙවෙයි මේ කිව්වේ. ක්‍රමයේ කන්සෙප්ට් එක ඔලුවට දාගෙන ඔයාට ඕනි විදිහට හරියන විදිහට ඒක වෙනස් කරගන්න. මේකදී ඔයා ටාගට් කරන රිවෝඩ් එක පුළුවන් තරම් ෂෝට් ටර්ම්. එහෙම නැත්නම් කෙටි කාලින වෙන්න වග බලා ගන්න. එහෙම නැති වුණොත් ඔයාට මේ දේ ටික දවසක් කරගෙන යද්දි එපා වෙයි. මෙමෙන්ටෝ. ඔයා හිතන්නකෝ ඔයාගේ ආදරණීය කෙනෙක්ට ඔයාව මතක් වෙන්න දෙයක් දෙනවා කියලා. මේකට කියනවා මෙමෙන්ටෝ එකක් කියලා.
මෙමෙන්ටෝ එකක් කියලා කියන්නේ අපිට යම් දෙයක් මතක් වෙන්න උදව් වෙන භෞතික දෙයක්. ඉතින් මේක අපේ අධ්‍යාපනය සාර්ථක කරගන්න අපි පාවිච්චි කරන්න ඕනි මෙන්න මේ විදිහට. මේක ඔයාගේ සෙල්ෆ් මොටිවේෂන් ටෙක්නික් එකක් විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ලෝකේ බොහොමයක් ඉගෙන ගන්න ස්ටුඩන්ට්ස්ලා මොටිවේෂන් එක වෙනුවෙන් සමහර භෞතික දේවල් පාවිච්චි කරනවා. සමහර අය පාඩම් කරන තැන තමන්ගේ අරමුණු පොඩි නෝට් එකක් විදිහට ලියලා අලවලා තියෙනවා ඔයාලා දැකලා ඇති. තවත් අය තමන්ගේ රෝල් මොඩල් එකකින් ලැබුණ නැත්නම් විශේෂ ඉවෙන්ට් එකකින් තමන්ට ලැබුණ ස්වේනිය එකක් පාඩම් කරන තැන තියලා තියෙනවා. සමහර අය රින්ග්ස් පාවිච්චි කරනවා. ඒක එයාලා උදව් කරගන්නවා තමන්ගේ අරමුණ හැම වෙලේම මතක් කරගන්න සහ ඒ වෙනුවෙන් මොටිවේට් වෙන්න. මේ මෙමෙන්ටෝ එකේ ඒ වගේ ඕනෙම දෙයක් වෙන්න පුළුවන්. ප්‍රායෝගිකව සමහර ළමයි කරන තවත් දෙයක් තමයි පෑනෙන් අතේ තමන්ට ආවෙනික පුංචි සලකුණක් ඇඳගන්න එක. ඔයා මේ ගැන දන්නේ නැත්නම් ඔයා හිතන්නේ එයා නිකන් කම්මැලිකමට ටැටු එකක් පෑනෙන් ඇඳගෙන කියලා. නමුත් එයා ඒක අන්තිම විනාඩිය හෝ දෙකේදී හිතින් හිතනවා මොන වෙලාවකවත් ඔළුව වෙන පැත්තකට යවන්න එපා. අද ඔයා වෙනුවෙන් මේ වැඩ ටික කොහොම හරි සම්පූර්ණ කරගන්න කියලා. ඒකෙන් තමන්ව ඩිස්ට්‍රැක්ට් වෙන හැම වෙලාවකම ආපහු ට්‍රැක් එකට දාගන්න ලොකු උදව්වක් හම්බ වෙනවා. උදාහරණයක් විදිහට පාඩම් වලට නවත්තලා ෆෝන් එක ඔබ ඉද්දි කෙනෙක්ගේ සලකුණ දැකලා මම මේක අඳින වෙලාවේ මෙහෙමයි නේද හිතාගෙන හිටියේ. මේ වැඩේ හරියන්නේ නැහැ කියලා ඒ පාඩම් වැඩවලට ආපහු යොමු වෙන්න ඒක උත්ප්‍රේරකයක් කරගන්නවා. ඔයා මොන හරි මෙමෙන්ටෝ එකක් පාවිච්චි කරනවා නම් වැදගත්ම දේ වෙන්න ඕනි. ඒක බේස් කරලා හදාගන්න පවර්ෆුල් සිතුවිල්ල. මේ සිතුවිල්ල ගොඩක් පවර්ෆුල් සහ ඉමෝෂනල් වෙන තරමට මේ ටෙක්නික් එක වඩාත් සාර්ථක වෙනවා. මේ වැඩේට මේසි තියලා තියෙන බිත්ති අලවලා තියෙන වගේ දිගු කාලින පැවැත්මක් තියෙන මෙමෙන්ටෝ එකකට වඩා කෙටි කාලිනව නැති වෙලා යන නැවත නැවත හදන්න ඕනි මෙමෙන්ටෝ ගොඩක් ඵලදායි. මොකද ඒක ආයෙ ආයෙ හදද්දි ඒ සිතුවිල්ල ආපහු ඔයාට ගන්න සිද්ධ වෙන නිසා. මේ සම්බන්ධ උදාහරණ ක්‍රමයක් මම සජෙස්ට් කරන්නම්. ඔයාලඟ ටේබල් කැලෙන්ඩර් එකක් වගේ තියෙනවනම් ඒකේ අද දවසේ රවුම් කරන්න. ඒ සලකුණ දාන ගමන්ම ඒකට මතකයක් එකතු කරන්න. ඒ තමයි ඔයාගේ අර පවර්ෆුල් සිතුවිල්ල. ටික වෙලාවක් පාඩම් කරද්දි වැඩේ ඇති වෙලා ඔයාට නැගිටලා යන්න හිතෙද්දි අර සලකුණ ඔයාට පේන තැනක නම් තියෙන්නේ. ඒක දකිද්දි ඔයාට හිතෙයි මේක මං කොච්චර ගැම්මෙන්ද සලකුණු කරේ. මෙතනින් මේ කරන වැඩේ ඉවර නොකර නැගිටින එක මටම ගෞරවයක්. ඒත් එක්කම ඔයාට අර පවර්ෆුල් සිතුවිල්ලත් ඔටෝමැටිකලි මතක් වෙන නිසා ඒ වැඩේ ඵලදායීව කරගන්න ඔයාට පුළුවන් වෙයි. ඉතින් ඔයා දැනටමත් මේ වගේ මෙමෙන්ටෝ එකක් හරි පවර්ෆුල් තෝට් එකක් හරි පාවිච්චි කරනවා නම් අනෙක් යාළුවන්ටත් බලන්න පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි අපි බලමු ඊළඟ ටෙක්නික් එක මොකක්ද කියලා. ස්ටඩි විත් කැන්ඩල්. මේකත් ලෝකේ බොහොමයක් ශිෂ්‍යයන් පාඩම් කරන වැඩවලදී පාවිච්චි කරන ක්‍රමයක්. ගොඩක් උසස් අධ්‍යාපනය හදාරන කට්ටිය පවා මේක පාවිච්චි කරනවා. මේකට ඔයාට ඕනි වෙනවා කැන්ඩල් එකක්. එහෙම නැත්නම් ඉටිපන්දමක්. විවිධ වර්ගවල විවිධ ප්‍රමාණයන්ගේ ඉටිපන්දම් තියෙනවා. ඔයා කැමති එකක් තෝරගන්න. ඔයා කරන්න ඕනි මේකයි. පාඩම් කරන්න පටන් ගන්න වෙලාවෙදී මේ ඉටිපන්දම දැල්වලා හානියක් නොවෙන්න අයිනක තියලා තියන්න. ඔයා වෙලාවක් හදාගන්න කොහොමද මම මේකත් එක්ක පාඩම් කරන්න කියලා. ඉටිපන්දම ඉවරුනාම තමයි මම අදට වැඩ ඉවර කරන්නේ. ඉටිපන්දමේ භාගයක පුංචි සලකුණක් දාගෙන මේ වෙලාවෙද්දි මම බ්‍රේක් එකක් ගන්නවා. ඒ වගේ ඔයාට කැමති විදිහකට මේක ප්ලෑන් කරගන්න පුළුවන්. නිකන් ඔරලෝසුවක් තියාගන්නවට වඩා මේක ගොඩක් ඉන්ට්‍රස්ටිං විදිහට ඔයාට දැනෙයි. මේ වැඩේ සෙට් වෙලා ටිකක් ඉස්සරහට යද්දි විභාගේ ලඟ වෙද්දි වගේ අද මං කැන්ඩල් දෙකක් පාඩම් කරනවා අද මං කැන්ඩල් තුනක් පාඩම් කරනවා මේ වගේ ගොඩක් ආසාවෙන් ඔයාගේ වැඩ කරගන්න ඔයාට පුළුවන් වෙයි. ඔයා ගෙදර අයටත් කියන්න මම මෙහෙම වැඩක් කරනවා කැන්ඩල් එක ඉවර වෙනකල් මට කතා කරන්න එපා බාධා කරන්න එපා කියලා. දවසක් දෙකක් කරලා බලන්න ගෙදර අයත් ගොඩක් ආසාවෙන් මේ වැඩේට ඔයාට සපෝට් කරයි. අපේ මොලේ කරන්න කැමති වැඩ තියෙනවා අකමැති වැඩ තියෙනවා. මේක න අපි කලින් ගැඹුරින් කතා කරලා තියෙනවානේ. පාඩම් කරනවා කියලා කියන්නේ අපේ මොලේ කරන්න ටිකක් අකමැති වැඩක් නේ. හැබැයි ඔයා දන්නවද මොකක් හරි අකමැති වැඩක් වුණත් පටන් ගන්න මේ වෙලාවට ඉවර වෙන්නේ මේ වෙලාවට කරගෙන යන දේවල් ටික මේ ටික වගේ ප්ලෑන් එකක් අපි මොලේට කලින්ම දුන්නොත් අවුලක් නෑ ටික වෙලාවයිනි කියලා මේ වැඩේ ඇදගෙන යන්න අපිට වෙනද වගේ අමාරුවක් දැනෙන්නේ නැහැ. හැබැයි මේක කරනවා නම් කොයි වෙලාවකවත් ඔයා කලින් හිතාගත්ත විදිහට නැතුව මගදී නැගිටලා යන්න ඉවර කරන්න නම් හදන්න එපා. එක දවසක් එහෙම කරොත් ආයේ කවදාවත් ඔයාට මේ වැඩේ ඵලදායීව පාවිච්චි කරන්න නම් බැරි වෙයි. ට්‍රැෆික් ලයිට් සිස්ටම්. ටිකක් විභාගේ ලඟ වුණ කෙනෙක්ට නැත්තම් ඉදිරියේදී මොන හරි ටෙස්ට් එකක් තියෙනවා නම් ඔයාට මේ ටෙක්නික් එක පාවිච්චි කරන්න පුළුවන්. විභාගයට දවස් දෙකක් තියෙන අය පවා මේ ක්‍රමවේදය පාඩම් කරද්දී පාවිච්චි කරනවා. ඔයා දැකලා තියෙනව නේද ට්‍රැෆික් ලයිට්? මොනවද මේ ට්‍රැෆික් ලයිට් සිස්ටම් එකේ තියෙන වර්ණ තුන? රතු, කහ සහ කොළ. මේ පාට තුන තමයි අපි මේ වැඩේට පාවිච්චි කරන්න යන්නේ. මුලින්ම කොලේක ඔයාගේ විෂයේ එහෙම නැත්නම් පාඩම් කරන්න ඕනි කොටසේ තියෙන හැම මාතෘකාවක්ම ලියා ගන්න. අපි හිතමු ඔයාට තව ටික දවසක් විභාගයට තියෙන්නේ කියලා. දැනට ක්ලාස් වල හෝ ඉස්කෝලේ සිලබස් ඔක්කොම කවර් කරලා ඉවරයි කියලා. ඉතින් මේ මාතෘකා ටික ලිව්වට පස්සේ ඔයා කරන්න ඕනි මේ දේ. ඒ ටොපික්ස් වලින් ඔයාට සුපිරියටම පුළුවන් දේවල් ටික කොළ පාටින් සලකුණු කරන්න. පොඩි අවබෝධයක් තියෙන දේවල්, ඒ කියන්නේ මධ්‍යස්ථ දේවල් කහ පාටින් ලකුණු කරන්න. ඔයා කිසි දෙයක් දන්නේ නැති ඔයාට සෙට් වෙන්නෙම නැති දේවල් ටික රතු පාටින් ලකුණු කරන්න. ඔයාට ඒ වැඩේ ඉවර කරාම ඔයාගේ තත්ත්වය ගැන අවබෝධයක් ගන්න පුළුවන්. සමහර විට ගොඩක් මාතෘකා රතු පාටිනුත් අනෙක් ටික කහ පාටිනුත් හයිලයිට් වෙයි. කොහොම වුණත් ඔයා කරන්න ප්ලෑන් කරන්න ඕනි පුළුවන් තරම් මේ කොලේ කොළ පාටට හරවන එක. දවස් 2-3ක් පාඩම් කරලා ආපහු ඒ වැඩේම කරන්න.
ටික ටික රතු කහ පාටවල් අඩු කරගෙන අලුත් කොලයක් හදන්න try කරන්න. ඔයාගේ ටාගට් එක වෙන්න ඕනි විභාගයට කලින් පුළුවන් උපරිමෙන් කොලේ කොළපාට කරන එක. මේ වැඩේ කරොත් මට මොන රිසල්ට් එකක් ඒද කියලා හිත හිතින්න ඕනේ නැහැ. විභාගයට කලින්ම ඔයාගේ රිසල්ට් එක ගැන හොඳ අවබෝධයක් ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම හොඳම දේ ඔයාට හොඳ කොන්ෆිඩන්ස් එකකින් විභාගයට නැත්තම් ටෙස්ට් එකට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම ඉදිරි ස්ටඩි ප්ලෑන්ස් හදාගන්න වැඩියෙන් බලන්න ඕනි මොන දේවල්ද කියලා හොයාගන්න මේ ටෙක්නික් එක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් ඊළඟ පස්වෙනි ක්‍රමෙන් අපි කතා කරමු මේ රතු පාට හරි කහ පාට හරි තියෙන මාතෘකාවක් කොහොමද ඉක්මනින්ම කොළ පාට කරගන්න කියලා. බ්ලර්ටින් අපි පාඩම් කරන ක්‍රම ගොඩක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවානේ. ඒ වගේ මොන හරි පාඩමක් සාර්ථකව පාඩම් කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි මේ බ්ලර්ටින් කියන්නේ. මුලින්ම ඔයා පාඩම් කරන්න ඕනි කොටසේ නෝට් එකක් සූදානම් කරගන්න. ඒක සූදානම් කරගද්දී අවශ්‍ය කරුණු මොනවද අනවශ්‍ය කරුණු මොනවද කියලා තෝරලා බේරලා ගන්න වග බලා ගන්න. ඔයා මාකින් ස්කීම් එහෙම පාඩම් කරන්න පාවිච්චි කරනවා නම් ඒ දේවල් ලේසියෙන් හොයාගන්න පුළුවන්. මේ බ්ලර්ටින් කියන ක්‍රමය කරද්දී කරන්නේ මේ විදිහට. මුලින්ම මේ කොටස හොඳින් කියවන්න. අවබෝධයෙන් කියවලා පුළුවන් තරම් ප්‍රමාණයක් මතක තියාගන්න උත්සාහ කරන්න. ඊළඟට කොලයක් කරන් ඔයාට මේ මාතෘකාව ගැන මතක හැමදේම ඒ කොලේ ලියන්න. ආපහු ඔයාගේ මුල් නෝට් එකත් එක්ක සසඳලා මතක තියාගන්න ඕනි ඒත් ඔයාට අමතක වුණ කරුණු ටික තියෙනවනේ. අන්න ඒ දේවල් රතු පෑනකින් ඒ කොලේ අදාළ තැන්වල ලියන්න. දැන් මේ කොලේ ඔයාගේ නෝට් එකයි පැත්තකට දාලා ආපහු කොලයක් කරන් ඔයාට මතක හැමදේම මේ කොලේ ලියන්න. මෙන්න මේ දේ තමයි සරලව මේ ස්ටඩි ටෙක්නික් එකේදී කරන්න තියෙන්නේ. අවම වශයෙන් ඔයාට මේ හැමදේම මතක තියාගන්න කොළ 3ක්වත් මේ විදිහට ලියන්න වෙයි. ඒක යම් දෙයක් ඔලුවට දාගන්න ඔයාට තියෙන හැකියාව සහ යොදන්න ඕනි ආයාසය මත වෙනස් වෙනවා. මහන්සි නොබලා මේ වැඩේ කරලා බලන්න ඔයාට තේරෙයි මේ ටෙක්නික් එක අතිශය සාර්ථක ක්‍රමවේදයක් කියලා. හැමතිස්සෙම මතක් කරගන්න ඔයා හැඩ වැඩ දාලා කොච්චර ලස්සන නෝට්ස් ලිව්වත් ඔයාට විභාගයට යන්න වෙන්නේ හිස් අතින්. සාමාන්‍යයෙන් නම් විභාගය ඉවර වුණාම මේ නෝට්ස් වලින් ඔයාට කිසිම ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා නෝට්ස් වලට ඒ දැනුම සීමා කරන්න නැතුව පුළුවන් තරම් ඔයාගේ මතකයට ඒ දැනුම දාගන්න උත්සාහ කරන්න. ඉතින් මේ බ්ලර්ටින් කියන මෙතඩ් එකකින් ඒ දේ ගොඩක් හොඳට ඔයාට දැනෙන්න සහ ඉක්මනින් දේවල් පාඩම් කරගෙන මේ මාතෘකාවේ සුපිරි වැඩක් වෙන්න ඔයාට පුළුවන්. කලින් කතා කරපු ට්‍රැෆික් ලයිට් සිස්ටම් එකකින් ඔයා ලකුණු කරපු රතු පාට දේවල් ඉක්මනින්ම කොළ පාට කරගන්නත් මේ ක්‍රමය ඔයාට ගොඩක් උදව් කරගන්න පුළුවන්. අපි කතා කරපු මේ පොයින්ට්ස් පහෙන් පළවෙනිකින් ඔයාට වැඩවලට ආරම්භයක් ගන්නත් දෙකෙන් සහ තුනෙන් ඔයාගේ ප්‍රශ්න වලින් ගැලවිලා පටන් ගත්ත වැඩේ ඩිමෝටිවේට් වෙන්නේ නැතුව දිගටම කන්ටිනියු කරන්නත් හතරවෙනි එකෙන් කරන වැඩේ හරියට කරගන්න වැඩ ටික ප්ලෑන් කරගන්නත් අන්තිම එකෙන් ඵලදායීව මේ පාඩම් වැඩේ කරන්නත් ඔයාට පුළුවන් වෙයි. ඉතින් අද කතා කරපු දේවල් ගැන ඔයා මොකද හිතන්නේ? අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරගෙන යන්න. මේ වගේම වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් තවත් යාළුවෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ස්ටේටස් දාන ගෲප්ස් වල දාන නංගිලා මල්ලිලා ඉන්නවා. එයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් සයන්ස් වලට ආදරය කරන ඔයාට වැදගත් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. එතකල් ඔයාට සුබ දවසක්.